අද නම් නියම දවසක්. අද අපි වෙඩින් එකක් කරා නිර්මාල්ගේයි සචිනිගේයි. ප්ලෑනර්ස්ලා තමයි සිලෝන් වෙඩින් ප්ලෑනර්ස්ලා. මේ ඉන්නේ තිමන්යා, මේ ඉන්නේ ඒකේ අධිපතිනී සවිකා. මං ඒගොල්ලොත් එක්ක වෙඩින් හතරක් පහක් කරලා තියෙනවා. මගේ හොඳම යාළුවෝ ජාවෙඩ්, සැන්ඩ්‍රෝ ඒගොල්ලොත් එක්කත් වැඩ කරනවා හරියට. ඉතින් ඇත්තටම මේ ගොඩක් අර පැෂනේට්ලි වෙඩින් එකට බැහැලා වැඩ කරන ටීම් එකක්. හරි මේ ඒ කියන්නේ ස්ට්‍රෙස් වෙනවා ටිකක්. ඇත්තටම කියන්න ඕනේ. හැබැයි ඒ හොඳකට. ඒ කියන්නේ හරියට කපල් එක ගැන වරි වෙන ඒ ඔක්කොම කරනවා. ඉතින් අන්තිමේදී කොහොම හරි ඔක්කොම වැඩ ටික ලස්සනටත් වෙනවා. කපල් එකට මුකුත් දැනගන්න තියන්නේ නෑ. ගෙස්ට්ලාට මුකුත් වරදක් වෙන්න දෙන්නෙත් නෑ. No, that's a good thing. As in a lot of things can go wrong at a wedding and they are very good at handling it well, smoothly. හරිද? ඉතින් නෑ ඒක දිහා නෙමෙයි. No, that's good. That's හරි අමාරුයි. මේ දෙන්න ලැජ්ජයි හරිද? මේ අර විශේෂයෙන් ලැජ්ජයි. නෑ, මම ලැජ්ජ නෑ. ආ ලැජ්ජ නැද්ද? ඕකේ. හරි. එහෙනම් මේ තිමන්‍යගේ ඇස් දෙක තියෙන්නේ අර හේ. ඔව්. හරි. ඉතින් මොන හරි මං ගැන කියන්න තියෙනවද? හොඳක් නරකක් වුණත් කමක් නෑ. හොඳ තමයි කියන්න තියෙන්නේ. Thank you Lithmal, last minute මේක ගත්තට. You were a big savior for us. And thank you so much for helping. No Thank worries. you. Yes, that's it. Big thanks. Thank you very much. To our dancing star. Dancing? Yeah. Right, sorry, yes. You are our dancing star. Thank you so much. Thank you so much. Okay. Much love. අපි හම්බ වෙමු. They're really good crew. Really honest and බොක්කෙම වැඩ කරන crew එක. So yeah, ජයෙන් ජයෙන් වේවා. වැඩි වැඩියෙන් weddings ලැබේවා. වෙඩින්ග්ස් 300ක් 400ක් 500ක් අවුරුද්දට කරන්න ලැබේවා. ජය වේවා. Okay, see.